හයි කට්ටියටම මේ මම මේ වීඩියෝ එකක් දැක්කා. ඒකෙන් හින්දා මේ කතා කරන්න නැති ඔයගොල්ලන්ට මම වීඩියෝ එකක් දැක්කා. කොහේ හරි මන්ත්‍රී කෙනෙක් කොයි පස්සේ කියලා මට මතක නෑ. එයා ඒ කෑම එකේ සීල් එක ගහලා තමයි ජනතාවට බෙදලා තියෙන්නේ. පස්සේ සීල් එක ගහපු නොම්බරයට කතා කරලා මේ මෙතුමිය නේද? ඔව් මන්ත්‍රීතුමිය නේද? ඔව් මං තමයි. අපිට කෑම එක නම් හම්බුණා. ඒකේ හොදි නෑනේ. හොදි ටිකක් ගන්න එන්නද ගෙදරට කියලා අහනවා. ඉතින් ඒ විදිහට කරන්න එපා. දුප්පත් ජනතාවට අසරණ වෙලා ඉන්න අවස්ථාවේ සීල් ගහලා දෙන්න එපා. ඒ හිතලා දෙන්න නැත්නම් දේශපාලන වෙනුවෙන් නම් වැඩ කරන්න උදව් කරන්න එපා. ජනතාවට මේ දුප්පත් හින්දා උදව් කරන්න. මේ සල්ලිකාරයෝ ඡන්දෙ ඉල්ලන්න නැති කට්ටියත් උදව් කරන්නේ. ඒ වගේ හිතලා උදව් කරන්න ඔය ඡන්දයට මේ තැන ගන්න ඒවා කරන්න යන්න එපා. මේ මිනිස්සු අසරණ අවස්ථාවේ.